මායා ගුරුකුලයත් සමග අදත් එකතු වෙන හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳයි අපි කෙලින්ම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුව සිරස අද පුනාවාස යන නැකත්වල ගමන මකර ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව. ඒ කියන්නේ 2025 මැයි මාස 14 වෙනිදා ඉඳලා 2026 ජුනි මාස 2 වෙනිදා දක්වා කාල සීමාව මකර ලග්නයෙන් උපන් ඔබට බලපාන්නේ කොහොමද කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අත්දැකීම් ආශ්‍රය කරගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඊටාම නිවැරදිව බොහොම විශ්වාසයෙන් ඔබට මේ ඉදිරිපත් කරන්නේ. හොඳයි, මකර ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ පෙර. ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාස වෙනකල් කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතේ ආයමත් අලුත් වටයකින් ඔබට අත්දකින්න ලැබෙවි. තවත් අලුත් අත්දැකීම්, නවමු අත්දැකීම් සමගම. ගුරු ග්‍රහතුමා ඔබේ 3 වෙනිාධිපති ලෙස සහ 12 වෙනිාධිපති ලෙස ඔබේ 6 වෙනි භාවයට, ඒ කියන්නේ නිරිත දිශාවට තමයි සම්ප්‍රාප්ත වුණේ. ඔබට මේක පරිවර්තනීය කාලයක් මකර ලග්න හිමියනේ. ඔබට මේ කාලේ තරඟකාරී කටයුතු වලින් ජයග්‍රහණය කරන්න ලැබෙන. ඒ වගේම ඔබ තරඟකාරී කටයුතු වලට ඔබට තියෙන අභියෝග එහෙම නැත්නම් සතුරු කරදර වගේ දේවල් වලට උනත් බොහොම ප්‍රබුද්ධව, බොහොම උපායශීලීව මුහුණ දෙන සහ ඒ වගේ ජයග්‍රහණය කරන ඔබට තියෙන ප්‍රශ්න මැඩපවත්ව ගන්න කාලයක් විදියට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට අහිතවත් පිරිසගෙන් සහ ඔබට අපහසුදායක තත්ත්වයන්ගෙන් ඔබ දුරස්ත වෙලා ජීවත් වෙන්න පුරුදු වෙන කාලයක්. ඒ වගේ මතක් කරන්න කැමති ඔබට ඔබ පදිංචි ස්ථානයෙන් සහ හුරු පුරුදු පරිසරයෙන් තරමක් දුරස්ත වෙලා తాවකාලික හෝ ජීවත් වෙන්න අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක් විදිහට මේ කාලේ අපිට සලකන්න සිද්ධ වෙනවා. ඔබේ රැකියාව සහ වෘත්තිමය කටයුතු ගැන කතා කරොත් මේ කාලෙදී ඔබේ රැකියාවල වෙනස් වීම, ඔබ රැකියා කරන ස්ථානයේ වෙනස් වීම ඇති වෙන්න පුළුවන් කාලයක්. ඔබ කරන රැකියාවෙන් අස් වෙන්න උනත් පුළුවන්. ඒ වගේම ඔබට නව රැකියා අවස්ථා ලැබෙන්නත් පුළුවන් කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. මේ කාල සීමාව තුළ ඔබ ඔබේ රාජකාරී කටයුතු බොහොම ඩිප්ලොමැටික් විදිහට, ඒ කියන්නේ ඊටාම වෘත්තිමය භාවයකින් යුක්තව වගකීම් සහගතව කරන්න උපරිම උත්සාහ කරන්න. ඒ වගේම තමන්ගේ උසස් නිලධාරීන් සමග මතභේද, අනවශ්‍ය ප්‍රශ්න ඇති කරගන්න එපා මේ කාලෙදී. විශේෂයෙන්ම මේ කාලෙදී ඔබට උසස් නිලධාරීන්ගෙත් විශේෂ වරදක් නැතුව, ඔබේ පාර්ශවෙත් විශේෂ වරදක් නැතුව වුණත්, ඒ කියන්නේ කාගේවත් කියන්න තරම් ලොකු වරදක් අතපසුවීමක් නැතුව වුණත් ඔබ සහ ඔබේ ඉහළ නිලධාරීන් සමග යම් යම් දුරස්ත වීම සහ යම් යම් සීතල යුද්ධමය තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් කාලයක්. මම හිතන්නේ ඔබ දන්නවා සීතල යුද්ධමය තත්ත්වයන් කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ ඍජුවම ඔබලා රණ්ඩු වෙන්නේ, මතභේද ගැටුම් ඇති කරගන්නේ නැතුව, නමුත් නිහඬව යම් යම් මත ගැටුම්, දුරස්ත වීම සහ විවිධාකාරයේ ගැටලුකාරී තත්ත්වයන් යටිබිම්ගතව ඇති කරගන්න කාල සීමාවක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ ඉහළ නිලධාරියෙක් නම් ඔබට පහළ ඉන්න සේවකයන් සමග බොහොම හොඳින් සුහදශීලීව ගනුදෙනු කරන්න, ඔවුන් බොහෝ අවස්ථාවල ඔබට හොඳින් සලකන කාලයක්. ඔබ තමයි ඔබේ වචන භාවිතයේදී ඔවුන් සමග ප්‍රවේශමෙන් කතා කරන්න ඕන. ඔවුන්ගේ හිත නොරිදෙන විදිහට, ප්‍රශ්න තියෙන තැනකදී උනත් බොහොම බුද්ධිමත්ව, බොහොම සුහදශීලීව ඔබේ ගරුත්වයක් තියාගෙන කතා කරන්න, කටයුතු කරන්න ඔබ වග බලා ගන්න ඕනේ. ඒ වගේම ඔබේ ඉහළ නිලධාරියෙක් නම් ඔබේ පහළ ඉන්න සේවකයෝ නිරන්තරයෙන් වෙනස් වීම වලට ලක් වෙන කාලයක්. ඒ කියන්නේ ඔබට පහළ ඉන්න සේවකයෝ රැකියාවෙන් අස් වෙනවා, අලුත් අය එනවා, ඒ අයත් ටික කාලයක් ඉන්නේ ආයෙත් අස් වෙනවා. ඔබ ආයතන හිමියෙක් නම් ඔබට නව බඳවා ගැනීම නිතර කරන්න සිදුවෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. හැබැයි මේ තත්ත්වය తాවකාලිකයි. අවුරුද්දක් වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔබට ඊටාම විශේෂ හොඳ කාලයක් තමයි ගත වෙන්න. නියමිත ගුරු ග්‍රහතුමා උච්ච වෙලා ඔබේ 7 වෙනි භාවයට පැමිණෙනවා. ඊට පස්සේ එතකන් ඔබ බොහොම බුද්ධිමත්ව ඔබේ වෘත්තිමය කටයුතු සිද්ධ කරන්න. ඒ වගේම ඔබ අතින් යම් අඩුපාඩු අතපසුවීම් වෙන්න පුළුවන් කාලයක්. ඒ නිසා ඒ අතපසුවීම් නොවෙන්න වග බලා ගන්න ඉතාම හොඳ සැලසුමකට කටයුතු කරන්න. තමන්ගේ දවසේ සැලසුමේ දේවල් තමන් හරියටම ඉෂ්ට සිද්ධ කරාද කියන කාරණාව පිළිබඳව නිරන්තරයෙන්ම වග වෙන්න සොයා බලන්න. තමන්ගේ වැරද්දක් වුණාම කවුරු හරි ඒක පෙන්නලා දෙද්දී ඒක පිළිගෙන නිවැරදි කරගන්න නිහතමානී වෙන්න. එහෙම නැති වුණොත් ඔබට මේ කාලේ වෝනින් ලෙටර්ස් එන්න පුළුවන්, විනය පරීක්ෂණ ඇති වෙන්න පුළුවන් කාලයක් විදිහට සකස් වෙන්න
වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ මේ කාලේදී විදේශ රැකියාවක නිරත වෙන කෙනෙක් නම් නැත්නම් විදේශයන් සම්බන්ධව වෘත්තිමය කටයුතු සිදු කරන කෙනෙක්, එහෙම නැත්නම් ගුරු වෘත්තියේ නීතිමය ශාස්ත්‍රයේ කටයුතු කරන, গুপ্ত ශාස්ත්‍රීය සහ ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්හි කටයුතු කරන නිරත වෘත්තිකයෙක් නම් ඔබට මේ කාලය සාපේක්ෂව විශේෂයෙන් යහපත් කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඔබේ ධනය සහ ආර්ථික තත්ත්වය ගැන කතා කරොත් ඔබේ තැන්පත් ධනය වියදම් වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ කියන්නේ ඔබට ටිකක් ඉතුරු කරන්න අපහසු වෙයි මේ කාලේදී. ඒ නිසා ඔබෙන් සිදුවන වියදම්, ප්‍රයෝජනවත් දේවල් වලට වියදම් කරන්න, විශේෂයෙන්ම ඔබට මේ කාලේදී ඔබේ සෞඛ්‍ය සම්බන්ධ කටයුතු වලට, ඔබේ ගමන් සහ සංචාර වියදම් සහ ඔබ අලුත් දේපල, නව නිවාස වගේ දේවල් මිලදී ගන්න හෝ අලුත් වැඩියා කරන්න සිද්ධ කරන වියදම් වලට විශේෂයෙන් අවධානය යොමු කරන්න වේවි. ඒ වගේම ඔබට මේ කාලේ හදිසි නව ආදායම් මාර්ග තත්ත්වයන් නිර්මාණය වෙනවා දකින්න පුළුවන්. හැබැයි ඒ කාරණාවලදී ඔබට දීර්ඝකාලීන වශයෙන් අයහපත් තත්ත්වයන් ඇති නොවන ආකාරයේ ආදායම් මාර්ග පමණක් තෝරගන්න, වග බලා ගන්න. ඔබට හදිසි ආදායම් මාර්ග මිල මුදල් ලැබුණට ඔබට ඒවා ලැබෙන්නේ සාධාරණ ආකාරයෙන්ද එහෙම නැද්ද කියන කාරණාව ඔබ විශේෂයෙන් බලන්න. නැති වුණොත් ඔබට ඒක දීර්ඝකාලීන වශයෙන් නරක ප්‍රතිඵල ගෙනල්ලා දෙන්න පුළුවන්. ඒ වගේම ඔබට පරණ ණයක් හෝ ඔබට වෙන කෙනෙක්ගෙන් ලැබිය යුතු මුදලක් ලැබෙන්න තියෙනවා නම් මේ කාලේ ඔබට ඒ මුදල ලැබෙන්න වැඩි අවස්ථාවක් නිර්මාණය වෙනවා. ඔබ ඒ සම්බන්ධයෙන් උත්සාහ කරන්න. ඒ වගේම ඔබට මේ කාලේදී විදේශයන්ගෙන් මුදල් ලැබෙන්න තියෙන අවස්ථාව ඉතාම වැඩි. ඔබට විදේශගත හිතවතෙක්ගෙන් යම් මුදලක් හෝ යම් දේපලක් නැත්නම් විශේෂ තෑගි වගේ දේවල් ලැබෙන්න ඉඩක් සකස් වෙනවා. එහෙම නැත්නම් ඔබට මේ කාලේ විදේශගත වෙන්න, විදේශ රැකියාවකට යන්න අවස්ථාවක් ලැබුණොත් ඒ අවස්ථාව අනිවාර්යයෙන්ම භාවිතා කරන්න. ඒක ඔබේ යහපත පිණිස හේතු වේවි. නැවත විශේෂයෙන් මතක් කරන්න ඕන ඔබේ මූල්‍යමය වියදම් ඉතාම හොඳ සැලසුමකින් යුක්තව සිද්ධ කරන්න. ඔබට වෙන කාලයන්ට සාපේක්ෂව ඉතුරු කරන්න අපහසු වුණත් ඔබට පුළුවන් මුදලක් හරි ඔබ මේ කාලේ ඉතුරු කරන්න දක්ෂ වෙන්න. ඒ වගේම ඔබ සකස් කරගන්න ඔබේ මූල්‍යමය සැලසුමෙන් ඔබ ඉවත් නොවි ඒ සැලසුමට අනුවම කටයුතු කරන්න, වග බලා ගන්න. සැලසුමෙන් පිටත යෙදෙන අනවශ්‍ය වියදම් වලින් හැකිතාක් ඈත් වෙලා ඉන්න, වග බලා ගන්න. මොකද ඔබට කොහොමත් මේ කාලේ කරන්නම වෙන වියදම් කීපයක් මේ දෙනවා. ඒ නිසා ඔබ ඒවට මුදල් සකස් කරගෙන ලෑස්ති වෙලා ඉන්න. ඔබ අධ්‍යාපනය ලැබෙන මකර ලග්න හිමියෙක් නම් ඔබට මේ කාලේදී අලුත් දේවල් ඉගෙන ගන්න අවස්ථාවන් නිර්මාණය වෙනවා. සාහිත්‍යමය දේවල් වෙන්න පුළුවන්, ආධ්‍යාත්මික ශාස්ත්‍රීය, গুপ্ত ශාස්ත්‍රීය දේවල්. නැත්නම් ඔබට මේ තාක් කාලයක් පුරුදු නැති අලුත් විෂයන් ඔබට ප්‍රගුණ කරන්න අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. නමුත් ඔබ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. ඔබට මේ කාලේදී ඔබේ වැඩ කල් දැමීම් සහ කම්මැලිකම් ඇති වෙන විශේෂ ඉඩක්, නැඹුරුතාවයන් සකස් වෙනවා. ඔබ ඒ කාරණාව බුද්ධිමත්ව කළමනාකරණය කරගන්න ඕන. මොකද ඔබට මේ කාලේ මම කලින් මතක් කරා වගේ තරඟකාරී කටයුතු වලින් ජයග්‍රහණය කරන්න ඉතාම හොඳ අවස්ථාවක් නිර්මාණය වෙනවා. ඉතින් ඔබ තුලින් ඔබේ හොඳ පුරුදු ඒ ජයග්‍රහණය කරන්න ඔබ සුදුසු වෙන තත්ත්වයට ඔබ නිර්මාණය කරගන්න. ඔබට ඒකට අවස්ථාව ලැබුණාම බොහොම පහසුවෙන් ජයග්‍රහණය කරන්න ඔබට ඒක විශේෂ සහායක්, ආශිර්වාදයක් වේවි. ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කළොත් මේ ආසන්න කාලේ සිද්ධ වුණු රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුත් විශේෂයෙන්ම ඔබට ඒ සම්බන්ධයෙන් බලපෑම් සාගත තත්ත්වයන් නැති කරනවා. අපි රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුන් සහ විශේෂ ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධව ඉදිරියේදී සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඔබ වෙත ගෙන එනවා. ඒ නිසා අපිව මතක ඇතුව subscribe කරලා තියාගන්න. ඒක ඔබේ ජීවිතයට අතිශයින්ම ප්‍රයෝජනවත් වේවි. ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහ ජීවිතය ගැන අපි මතක් කළොත් ඔබ තුලින්ම හටගන්න යම් හැසිරීම් සහගත තත්ත්වයන් නිසා ඔබේ ආදර සම්බන්ධතාවල යම් දුරස්ත වීම ඇති වෙන්න ඉඩක් සකස් වෙනවා. මේ කාලේදී ඔබ තුලින්ම ඇති කරගන්න සීමා දමා ගැනීම වෙන්න පුළුවන්. සමහරවිට ඔබේ අනවශ්‍ය ආඩම්බරකම් වෙන්න පුළුවන්. සහ විශේෂයෙන්ම අනිත් කෙනා ගැන සැක කිරීම, නිශ්චිත සාධාරණ හේතුවක් නැතුව assumptions කරන්න, විවිධ උපකල්පනයන්, නිගමනයන් වලට එළඹෙන්න ඔබ උත්සාහ කිරීම නිසා හේතුවක් නැතුව, දෙදෙනාගේම වැරද්දක් නැතුව මේ කාලේ අනවශ්‍ය ප්‍රශ්න, අනවශ්‍ය දුරස්ත වීම ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔබ මේ தත්ත්වය හරියට කළමනාකරණය කරගත්තොත් ඔබට සාර්ථකව ඔබේ විවාහ ජීවිතය සහ ආදර සම්බන්ධතාවයන් ඉදිරියට අරගෙන යන්න පුළුවන්. මොකද ඔබට මීළඟ ගුරු ග්‍රහ මාරුවේදී, ඒ කියන්නේ ඔබේ ගුරු ග්‍රහතුමා කටක රාශියට උච්ච වෙලා යන ගමන තුළ ඔබේ ආදර සම්බන්ධතාව සහ විවාහ ජීවිතය අතිශයින්ම හොඳයි. ඒ නිසා මේ කාලේදී ඔබේ ආදර සම්බන්ධතාවය බොහොම ආදරෙන් සහ බොහොම අවබෝධයෙන් පරිස්සම් කරගන්න ඔබ දක්ෂ වෙන්න ඕන. ඒ වගේම මේ කාලේදී ඔබට තමන්ගේ ආදරවන්තයාගේ
ආදරවන්තියගේ බිරිඳගේ සැමියාගේ මොනවා හරි අඩුපාඩුවක් අපහසුතාවයක් වුණත් හුඟක් ලොකුවට පේන්න දැනෙන්න පුළුවන්. ඒ කාරණාවෙදිත් ඔබ බොහොම අවබෝධයෙන් කටයුතු කරන්න ඕන. ඉතින් මේ සියලු කාරණාවලදී ඔබ බොහොම අවබෝධයෙන් බොහොම සහයෝගයෙන් පරිණතව කටයුතු කරන්න ඕන කාලයක්. ඒ වගේම ඔබ පොදුවේ ඔබේ අසල්වාසීන් ඔබ ගනුදෙනු කරන සමාජය සම්බන්ධයෙන් තරමක් සැකයෙන් බලන්න පුරුදු වෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ ඔබේ සහෝදර සහෝදරියන්ගෙන් අසල්වාසීන්ගෙන් පදිංචි ස්ථානයෙන් සහ ඔබේ සුව පහසු පරිසරයෙන් දුරස්ත වෙන කාලයක් සහ උන් සමග යම් යම් ආකාරයේ ප්‍රශ්න කලකිරීම ඇති කරගන්න කාලයක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. ඔබට පොදුවේ ඔබේ ආදරවන්තය බිරිඳ සැමිය සමග ඒකමතික තීරණයන්ට එන්න බැරි වෙනවා වගේම ඔබ ළඟින් ගනුදෙනු කරන චරිත සමගත් ඒකමතික තීරණයන්ට එන්න බැරි වීම නිසා යම් යම් දුරස්ත වීම හටගන්න පුළුවන්. ඒ නිසා ඔබ තරමක් ෆ්ලෙක්සිබල් වෙන්න, නම්‍යශීලී වෙන්න, පරිණත වෙන්න. මොකද මේක බොහොම తాවකාලික තත්වයක්. ඒ නිසා මේ తాවකාලික තත්වයේදී ඔබට දීර්ඝකාලීනව අපහසුතාවයන් අවාසිසහගත තත්වයන් නැති කරගන්නේ නැතුව බොහොම පරිස්සමෙන් ආදරයෙන් තමන්ගේ ආදරේ පරිස්සම් කරගන්න, විවාහ ජීවිතය පරිස්සම් කරගන්න, සතුටින් ඉන්න. අපෙන් කවුරු හරි අහුවොත් මකර ලග්න හිමියන් විශේෂයෙන්ම මේ කාලේ සැලකිලිමත් වෙන්න ඕන මොනවා ගැනද කියලා අවිවාදයෙන්ම කියන්න පුළුවන්. මකර ලග්න හිමියන්ගේ සෞඛ්‍ය තත්ත්වය ගැන තමයි උන් විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන කියලා. මේ කාලේදී ඔබට පරිස්සම් වෙන්න ඕන ලෙඩ රෝග ලිස්ට් එකක්ම තියෙනවා. ඒකෙන් අදහස් වෙන්නේ එතන තියෙන හැම ලෙඩක්ම ඔබට සකස් වෙනවා, හැදෙනවා කියලා. නමුත් ඔබට විශේෂයෙන්ම ගත වෙන දශාවන් සහ ඔබේ උප්පත්ති ග්‍රහ පිහිටීම් අනුව සහ ඔබේ පුරුදු අනුව ඔබට මේ සමහර රෝගයන්ගෙන් කොහොමත් විශේෂයෙන් පරිස්සම් වෙන්න ඕන. ඒ නිසා ඇති වෙන්න නියමිත අනවශ්‍ය වියදම් වලිනුත් පරිස්සම් වෙන්න ඕන. ඔබ විශේෂයෙන්ම උගුර කන නාසය සම්බන්ධ රෝග, පෙනහළු ආශ්‍රිත රෝග, තයිරොයිඩ් ග්‍රන්ථි ආශ්‍රිත රෝග වලින් පරිස්සම් වෙන්න ඕන. ඒ වගේම හෝමෝන ආශ්‍රිත රෝග වගේම නිදන්ගත පරම්පරාවෙන් එන රෝග සම්බන්ධයෙන්ුත් ඔබ විශේෂ සැලකිල්ලක් දක්වන්න ඕන. ඊට අමතරව ඔබේ කශේරුකාව සම්බන්ධ රෝගී තත්ත්වයන්, කොන්දේ අමාරු, හිස්වල අමාරු, බෙල්ලේ වේදනා වගේ තත්ත්වයන් ගෙනුත් ඔබට ප්‍රවේශම් වෙන්න වෙනවා මේ කාලේදී. ඒ වගේම ඔබට ඔබේ මුත්‍රා බහිශ්‍රාවීය පද්ධතියන් සම්බන්ධ රෝග, ලිංගික අවයවයන් සම්බන්ධ රෝග, වකුගඩු සහ අක්මා සම්බන්ධ වුණත් පරිස්සම් වෙන්න ඕන කාලයක්. ඒ වගේම ඔබ කාන්තාවක් නම් ගර්භාෂයගත රෝග සම්බන්ධයෙන් විශේෂයෙන් පරිස්සම් වෙන්න. ඒ වගේම ඔබට හැදෙන්න පුළුවන් හදිසි බඩේ අජීර්ණ තත්ත්වයන් සහ උණ රෝග තත්ත්වයන් ගෙනුත් ඔබ මේ කාලේ ප්‍රවේශම් වෙන්න. මේ කියපු රෝගී තත්ත්වයන්ගෙන් මකර ලග්න හිමියන්ට ප්‍රවේශම් වෙන්න පුළුවන් වුණත් විශේෂ ලෙඩක් නැතු වුණත් උන්ට මේ කාලේ යම්කිසි විඩාපත් බවක්, මානසික අපහසුතාවයන්, කලකිරීම තමන් තුළින්ම ඇති වෙන්න පුළුවන්. ඒ නිසා විශේෂයෙන්ම ඔබේ මානසික සෞඛ්‍ය සහ යහපත් ජීවන රටාවක් හොඳ පුරුදු ඇති කර ගැනීම ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඔබේ ශරීරයේ මේද තත්ත්වය, ඔබේ බර වැඩි කෙනෙක් නම් ඔබ විශේෂයෙන්ම ඔබේ BMI එක, ඔබේ උසට සරිලන බර මේන්ටේන් කරන්න, පවත්වා ගන්න විශේෂයෙන්ම උත්සාහ කරන්න. අවශ්‍ය ව්‍යායාම ඔබ කරන්න. ඔබට පුළුවන් නම් යෝගා වගේ ව්‍යායාම ක්‍රම, එහෙම නැත්නම් සටන් කලාවක් වගේ දෙයක් වුණත් හදාරන්න. ඔබට මේ කාලේදී ඒක අතිශයින්ම ප්‍රයෝජනවත් වේවි. ඒ වගේම ඔබ ගන්න ආහාර සම්බන්ධයෙන් ඔබ විශේෂයෙන්ම හොඳ පුරුදු ඇති කරගන්න. ඊටාම සෞඛ්‍යමත් ස්වභාවික ආහාර වේලක් මේ කාල සීමාවෙදී ගන්න ඔබ වගවලා ගන්න. ඒ වගේම ඔබට හැකිනම් ඔබට අවශ්‍ය කරන වෛද්‍ය පරීක්ෂණ, ඔබට ෆුල් බොඩි චෙකප් එකක් වෙන්න පුළුවන්. එහෙම නොවන ඔබට යම් යම් අපහසුතා ඇති වෙන්න කලින් ඔබට කරගන්න පුළුවන් වෛද්‍ය පරීක්ෂණ ඔබ සිද්ධ කරගන්න වග බලා ගන්න. ඉතින් එහෙම වුණොත් ඔබට මේ තත්ත්වයන්ගෙන් විශේෂයෙන් ප්‍රවේශම් වෙන්න පුළුවන් වෙයි. සරල උදාහරණයකින් කිව්වොත් මකර ලග්න හිමියනේ වැස්සක් වහින්න යන්නේ තෙමෙන්නේ නැති වෙන්න කුඩයක් අරගෙන පාරට යන්න. ඒ වගේම මකර ලග්න හිමියනේ ඔබේ සෞඛ්‍ය තත්ත්වය වගේම ඔබේ මවව යම් යම් රෝගී තත්ත්වයන්ගෙන් සහ මානසික පීඩාකාරී තත්ත්වයන්ගෙන් ප්‍රවේශම් කරගන්න. ඒක ඔබට විශාල ආශිර්වාදයක් වේවි. මායා ගුරුකුලයෙන් මකර ලග්න හිමියන්ට විශේෂයෙන්ම මතක් කරන්න කැමතියි. ඔබ මේ කාලේ හැකියතාක් විවෘත මනසකින් කටයුතු කරන ඔබේ ජීවිතයේ පරිවර්තනීය වෙනස්කම් සිද්ධ වෙද්දී ඒ තත්ත්වයන් තුළ ඔබ නම්‍යශීලී වෙන්න සහ ඔබ සාධාරණ මාර්ගයන්ගෙන් ධනෙ උපයන්න සහ ජීවත් වෙන්න මේ කාලෙදී හැකියතාක් ආධ්‍යාත්මික කටයුතු වලට සම්බන්ධ වන්න ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්, භාවනා ක්‍රම වගේ දේවල් ප්‍රගුණ කරන්න. ඔබේ සෞඛ්‍ය ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න, සෞඛ්‍යමත් ආහාර රටා සහ පුරුදු සහ ඔබට හැකි වෛද්‍ය පරීක්ෂණ කලින් සිදු කරගෙන ආරක්ෂා වෙන්න. ඔබේ රාජකාරී කටයුතු තුළ අනිත් අය සමග ගැටුම් ප්‍රශ්න ඇති කරගන්නේ නැතුව ඔබේ රාජකාරියට ફોකස් වෙලා අවධානය යොමු කරගෙන තමන්ට පැවරෙන රාජකාරීන් මහන්සියෙන් කැපවීමෙන් බුද්ධිමත් ඉෂ්ට සිද්ධ කරන්න. තමන් අතින් සිදුවෙන වැරදි අඩුපාඩු අතපසු
පසුබිම් ගැන සැලකිලිමත් වෙන්න සහ කවුරු හරි එක පෙන්වලා දුන්නොත් ඒවා නිවැරදි කරගන්න ඔබ බොහොම නිහතමානී වෙන්න සහ ඔබ හොඳ සැලසුමකට අනුව කටයුතු කරොත් ඔබේ දවස ඔබ හරියට ප්ලෑන් කරලා කටයුතු කරොත් ඔබට වැඩ මගහැරෙන්න නැති වෙවි සහ ඔබේ අනවශ්‍ය වියදම් ඔබ හොඳ මූල්‍යමය සැලසුමකින් යුතුව කළමනාකරණය කරගන්න. ඒ වගේම ඔබ අනිවාර්යයෙන්ම ඔබ ගන්න වැටුපෙන් වෙන්න පුළුවන් ඔබේ ආදායම් මාර්ග වලින් යම් කිසි කොටසක් හරි ආධ්‍යාත්මික කටයුතු වලට සහ උදව් අවශ්‍යයට පිහිට වෙන්න යොදවන්න. මොකද ඔබට ඒක අපිට මහා ආශිර්වාදයක් වෙලා ලැබේවි. ඒ වගේම කිසිම කාරණාවකදී ඔබ ආත්මාර්ථකාමී වෙන්න එපා. ඒ වගේම ඔබට මේ කාලෙදි මිනිස්සු ගැන ඉතාම හොඳින් තේරුම් යන කාලයක්. ඒ ඉගෙන ගැනීම, ඒ අත්දැකීම ඔබට ඉදිරි කාලෙදි ගොඩක් වැදගත් වේවි. ඒ වගේම ඔබට ඊළඟට එන්න නියමිත මේ ගුරුමාරු අවුරුද්දක් පමණ තියෙන්නේ. ඊළඟට ඔබට එන්න නියමිත ගුරු ග්‍රහතුමා උච්ච වෙලා ඔබේ 7 වෙනි භාවයට කටක රාශියට සම්ප්‍රාප්ත වෙන ගමන ඔබට ඔබේ ජීවිතේ බොහෝ වංශ වලින් ඊටාම සාර්ථකත්වයට සතුටට පත් වෙන්න පුළුවන් කාලයක්. ඉතින් ඔබ ඒ නිසා ඒ උච්ච සුබ ගමනට අවශ්‍ය මූලික අඩිතාලම මේ කාලෙදි බොහොම ඉවසීමෙන් පරිණතව බුද්ධිමත්ව සකස් කරගන්න. ඉතින් ආයමත් දවසක ඔබට වැදගත් වෙන වීඩියෝ එකකින් අපි මුණ ගැහෙමු. අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබේ ජීවිතයට අනාගතයේදී අතිශයින්ම වැදගත් වේවි. උදව් අවශ්‍යයට උදව් අවශ්‍ය තැන් වලට ඔබ උදව් කරන්න. අපි හැමදාමත් මතක් කරනවා වගේ ලස්සන හිතක් තියෙන තේරුමක් ඇති මිනිසෙක් වෙන්න මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා.